හලෝ ගායිස්, කොහමද? ඔන්න අදත් ඉතින් අපි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයන් ඉතින් අදත් අපේ වෙලේ කැපෙන ගොයන්. ඉතින් අද මේක බලන්න තමයි ඔයාලට අද මං මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අපි බලමු මොනවද වෙන්නේ කියලා. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification උත් on කරලා තියාගන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් බලන්න කැමති යාළුවෝ ඉන්නවා නම් මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකට ආස නම් ලයික් එකකුත් දාන්න. හරි, එහෙනම් අපි බලමු වීඩියෝ එකේ මොනවද වෙන්නේ කියලා. ඉතින් දැන් භාගයක්ම ඉවරයි. ඒක කොටුවක් ඉවරයි දැන්. ඉතින් අපි මේ වගේ ඉතින් මේ තියෙන නෙවෙදු ව්ලොග් කියන channel එක, තව නෙවෙදු ෂෝට් කියලා channel එකකුත් තියෙනවා. එහෙනම් අපි දැන් යමු අනිත් වෙන පැත්තකට. හරි, මේ පැත්තේ මොකද්ද තියෙන්නේ? මේ පැත්තේ ගොයම් වේලෙන්න දාලා තමයි තියෙන්නේ. වේලෙන්න නෙමෙයි, කපන ගොයන් ටික ඔතනට තමයි අරන් එන්නේ. ඔය යටින් තියෙන්නේ, ඒකට කියන්නේ මාගල කියලා. එහෙනම් ගායිස් අපි තවත් දවසක හම්බ වෙමු. Bye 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 bye.